Welcome back to another gameplay videos. උන් ඉතින් අද ප්ලේ කරන්නේ මචං මට නම මතක නෑ, මං ඒක ටයිටල් එකේදී දාලා තියන්නම්. Strike Ops ද කොයිද? Strike Ops. ඉතින් මචං අපි වැඩි කතා නැතුව අපි ටීම් එකකින් ගහමු. මේ තියෙන මචං ටීම් එකේ අපි නයිට් බ්‍රෝ වලින් ගහමු. කොහමද ගැම්මක් නේද? එහෙනම් ගැම්මක් නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් උත් කරන්න. එනකොට වැඩි කතා නැතුව අපි යමු. අපි ෆැක්ටරි එක ගහනද රේන් ටවුන් එක ගහමු? මොකද්ද ගහන්නේ? මිලි බේස් එකේ ගහමු. නැත්නම් අපි ගිස් නයිෆ් එකේ ගහමු. ඒ කියන්නේ මචං නත්තල්. ඕකේ ගයිස්, කොහොමද ඉතින්? ඔන්න මං කාලෙකට කලින් වීඩියෝ දාන්න පටන් ගත්තා. මොකද මට පොඩි අවශ්‍ය මොකද්ද මේ පොඩි අවශ්‍යතාවයක් නිසා මං ඔන්න ටුන් ටුන් සහූර් කියන ගේම් එකත් ගෙනාවා. වැඩි කරන්නේ නැතුව අපි ගේම් ප්ලේ එකට යමු. ඔන්නෝ කට්ටිය ඉන්නවා. ඔබ නැද්ද බං? අන්න අරු පැන්න. අපිත් පනිමු. අන්න අන්න ඉන්න. දැන් එම් කරගන්න අන්න කෙළිය. දෙන්නම් ජම්බ උඹට. ඉඳා. ආ මම මැරුණා. ඉඳා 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 එකයි. ඉඳා දෙකනි මචං හිට් ෂොට් ගැහුවේ. Oh my God! මා ඉඳා අම්මට ඌට ගැහුවා හැබැයි. අම්මට කොහෙන්ද බං මට ස්නයිපර් එකක් ආවේ අතට? අප්පට හුදු කෙලි. අඩෝ උටත් අතුර බං එක. ගනි අන්නේ තුවක්කුව. මචං අපේ දැනට හයක් මරලා තියෙනවා. මෙන්න කෙලිලෝ. අපේ දැනට හයයි. ආ දෙක්කනේ මචං මාත් එක්ක ආවත් දන්නවනේ වලියට. සෙට් එකකෙම හතයි මචං. ගහපන්. තුවක්කු තියාගෙන ලව් කරනවද? ගාන්නෙ නෑ බං මුන්. ඒ බෝම්බය බෝ. මං හිතුවා බෝම්බයක් කියලා. මල්ලි කොහෙද දුවන්නේ එනවකෝ? මල්ලි නෙමෙයි නංගි කියමුනේ. අනේ නංගිට පව්, නංගිට රිදෙන්න ඇති. අප්පට සිරි. අයියේ. රිදුනද? උටා. කොහෙන්ද බං ඒ කෙලින්නේ? නංගි වරෙන් යන්න මාත් එක්ක කෙලින්න. මං එනං මෙහෙන් ගහන්න. උඹ ඔහෙන් ගහපන්. වරේ වරෙන් ඉතින්. ඇයි ඇතුළට යන්න වරෙන් ඉතින්. ඉන්දියා ලෝඩ් කරන ගමන් ඉන්න මචං. ඇවිල්ලා ඇතුළට පයින් ඕනේ ගැහුවා මචං. අන්න අන්න පැන්න අන්න පැන්න අන්න අන්න අන්න. මල්ලි ඔයාලා ස්නයිපර් තියාගෙන හිටියට වැඩක් නෑ මල්ලි. මේ ඔයාලගේ මොලේ නැත්තම් නේ මචං මොලේ ඇලේ දාන්න ඕනේ. ඇලේ දාන්න නෙමෙයි මචං මෙන්න මෙහෙම ගහනවා. කොහෙන්ද බං කෙළිය? ෆක්. ඒ කෙළිය බං. සාමාන්‍ය 16 10 පට ගාලා යන්. කොහෙන්ද එන්නේ කොහෙන්ද එන්නේ? අනේ ඉන්න පොර. හෙඩ්ෂොට් වැටෙන මචං. අය දන්නවනේ. මං කවුද කියලා හෙඩ්ෂොට් නෙමෙයි ගහන්නේ මචං. උන්ගේ අනවශ්‍ය තැන් වල දන්නවනේ ඉතින්. ඕ කවුද එක්කෙනෙක් කෙලිනවා. මං හිතුවා අර පැත්තෙන් වෙයි කියලා. මේ මේක. ඊළඟට මචං අපි තනි පාරක් ගහමු. අඩෝ. වෙලා ඉවර වෙන්න යන්නේ. ඒකේ මචං අපි දිනු දෙක්කනේ මචං ඊසි බං ඈ. අපි 21ක් කරලා තියෙනවා. අපේ පැත්තේ 4 දෙනෙක් ඉඳලා තියෙනවා. බලමු මෙයා මොකක්ද තියෙන්නේ කියලා. ඕකේ මචං අපි තනි එකක් ගහමු. තනි එක අපි ස්විමින් පූල් එකේ ගහමු. ගැම්මක් නේ මචං. ගැම්මක් අල්ලමු. ඔන්න අපි ස්විමින් පූල් එකේ තනි ගහන්නේ. ඈ මොකද්ද අර කියන්නේ? අපි මචං අපිට මිනිස්සු 15ක් මරන්නලු. ආ මල්ලි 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 අම්මට හිරි. කෙළිය බං යනකොට බං. ආ කෙළිය. මං එකක් මැරුවද බං? අම්මට සිරි දැක්කනේ අතට අහුන තුවක්කුව.. අන්න නෑ, මතු වුණා මතු වුණා මතු වුණා මතු වුණා මතු වුණා මතු වුණා. ආ කෑවා කියපන්කෝ. මෙන්න තුවක්කුව, මේක ගන්න. අන්න තුවක්කුව ඈ. දැන් ඉතින් ඔක්කොම ශාක භූමි වෙලා හිතා ගන්න මේ. කොහෙද ඉන්නේ? කොහෙද ඉන්නේ? මේ මෙතන මේ මෙච්චර මැප් එකක් දාද්දි මේ මොකද්ද ෂොටි දීපන්. ඒ මූ අතට අහුවෙන ගන් එක ගන්නවා බං. ආ ඉතින් අමු ගව ඈ. ෂොටි එච්චර මචං ඇවිල්ලා දුර වදින්නේ නැහැ. අඩෝ බොම්බයක් ගැහුවා, බොම්බයක් ගැහුවා. දුව මචං, දුව මචං පණ එපා කියලා. Triple kill. අම්මට ට්‍රිපල් කිල් එකක් ගැහුවා මම. අලිම වැඩේ නේ මචං. Multi kill. අඩෝ ශීරාවටම කොහෙන්ද ගහන්නේ? Ultra kill. අඩෝ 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 ගැව්වා කියපන්කෝ. ඉඳා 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 ඉඳා. මට ගහන්න හම්බුනේ මචං, ඌ මට ගැහුවා. ඌ නෙමෙයි මචං. ඌගේ දෙපැත්ත කන එකෙක් හරි මචං ඌ ඇවිල්ලා මට ගැහුවා. මල්ලි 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 ස්නයිපරෙන් කෙලින් මචං. Double kill. ඌ මචං බෝම්බයක් ගැහුවා මට. හෙනම කැත වැඩනේ. අම්මට ඒ මූ හොඳ වැඩේ උඹට. ඌ මචං ඇවිල්ලා මානව හිමිකම් උල්ලංඝනය කරන්න ආවා මගේ. ඉතින් මචං මමත් ඌගේ මානව හිමිකම් උල්ලංඝනය කරා. කෙලින්ම දුන්නේ පස්සට. ඔයාලත් මේ ගේම් එකට ආසයිද? එහෙනම් කෙලින්ම ගහන්න ඉතින්. අය දන්නවනේ මේ වගේ ගේම් ගේම් ඉතින් අය යක්ෂ කොල්ලා විතරයි කියලා. Multi kill. ඕ ඕ ඕ ඕ ඕ මේ අපි තුවක්කුවෙන් මේකෙන් කෙලින්ම. ආ ආ ආ ආ ආ ආ. Double kill. සින්දුවක් කියලා අන්න අපි දිනුම් මචං. දැක්කනේ හැම එකකින්ම දිනනවා කොල්ලා. කොල්ලා නෙමෙයි කොල්ලා. ඔව් ඔව් කොල්ලා කොල්ලා කොල්ලා. ඕකේ අපිට පෙට්ටි තුනක් දෙනවා. මේ මොකද්ද කියන්නේ? සුපිරියා. අපි ටීම් එකක් ගහමු ෆැක්ටරි. පොපි ප්ලේ ටයිම් ගේන්නත් ඉන්නේ ගයිස්. පොපි ප්ලේ ටයිම් එකටත් තව පාරක් දෙන්න. අපි ගේනවා ගැම්මට. නිකන් ගේන්නේ නෑ, ගැම්මෙන් ගේන්නේ. Okay, let's go. Okay, let's go. ටීමක් නේ බං ගහන්නේ. කොහෙන්ද කෙලින්නේ? උඩින් කෙලින්නේ. නෑ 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 නෑ. First blood. Double kill. මල්ලි මේ නංගි නේ කියමුනේ. කෙලිනවා කෙලිනවා කෙලිනවා. අයියෝ අයියෝ. කොහෙන්ද මං මේ 7 සිටි එක යන්නේ? අන්න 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 අම්මට හුරු ගැව්වා කියපන්කෝ. මේ ගන්න. චොටි එපා. අයියෝ. මේ තුවක්කු මාරු කරගෙන ඉන්න වෙලාවක් නෑ බං මට. අන්න අන්න මල්ලි මේ නංගි මේ කොහෙන්ද කෙලින්නේ? අන්න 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 අම්මට හුරු. චොටියෙන් කෙලිමු. First blood. අන්න ස්නයිපර්. අඩෝ ශීරාවටම කෙල්ල උඩින් ගියා කියපන්කෝ. අඩෝ ඒ පාරත් අපි කෑවා. මේ පාර නම් මචං හොඳට හිතා බලා ගහන්න වෙනවා. වෙනවා වෙනවා වෙනවා. පට ගාලය මේ මොබයිල් ගේම් නම් පට්ට ඈ. කොහෙන්ද කියලා අම්මට සිරි. First ටක් ගාලා යමන් ඒකේ තුවක්කුව ගන්න. ඒකේ ගාව තිබිලා තියෙන මම ඒ තුවක්කුවම තමයි බං. අන්න. ඕකේ ඕකේ ඕකේ. මෙන්න මේ පැත්තේ අම්මට හුට්ටු. Double kill. ගාව තුවක්කුවක් නේද බං? අනේ මන්ද බං. මං නම් තේරෙන්නේ නෑ. ඕකේ ඕකේ ඕකේ. මේ තමයි මචං අපේ හතුර ඉපදෙන්නේ. බලන්න. ආ. අනේ මචං අපේ හතුර ඉපදෙන්නේ. ඇයි මචං කෙල්ලොන්ට ගහන්නේ වරෙන්කො මේකට. ඔන්න අපිට සුපිරිම තුවක්කුවක් හම්බුණා ගයිස්. Multi දැක්කද ඉතින්? අඩෝ ඒ වුණාට එකයි කෙටි ඈ. කෙටි ඈ. ඉඳපන් මචං අම්මට හුඩු. First blood. අඩෝ අපි 19 මරලා තියෙනවා. ගැම්මන්නේ බං. ඔව් මචං ඈ. ඉතින් මචං අනම්මනම් සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඔය හැමදාම තියෙන ප්‍රශ්නේ තමයි. හැමදාම නෑ කියලා කියන්නේ. කෙරියා මචං. කොහෙද බං පාරවල් පැටලෙනවා මේ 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 අපේ පොට්ට කෙලි බං. ආ මචං. මේ කෙල්ලෝ තමයි බං කෙලින්නේ දාගෙන. කෙල්ලෝ ගහනවා බං අපිට වැඩිය. මං හිතන්නේ වැඩියෙන් මැරුවේ මාව කෙල්ලෝ වෙන්න ඇති. ඔව් මචං. Triple kill. අඩෝ. අපි දින්න මචං දෙකනේ. ඉතින් මචං අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ මේකේ දෙවෙනි පාර්ට් එකත් ගේන්න. ඒවත් ඕන නම් පහළින් කමෙන්ට් එකක් දාලා යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.